मगे हुंदम यालुवेक यागे ज्ञाति दियनियकट तमुं पुडिकाले पाविच्च करपु इंग्रीसि सिंहल शब्दकोशयक् पिलिन कल्ला तिबुणा। मे शब्दकोशे अदटत् पिटकवरे अलवला तीन स्टिकर एकक् तियेनवा। ए स्टिकर एके इन्ने एदत् अदत् हेटटत् अपि हेमोम हदवतीन्म आदरय करन अपे रटे हिटपु इतामत्म सुपिरि क्रिकेट क्रीडकेक् इतामत्म गौरवेन अपि मितुमान्व लेजेंड सिद कैलुम समगिन पिलिगन्नवा। आयुबोवन कियला, आयुबोवन, आयुबोवन कैलुम। मे अपि कथा करन्ने रोशान सिरिवर्धन महानाम मैतितुमान एक मम हरिनि हरियटम हरि कैलुम। हैबै मे मूल अवस्थायम कियन्न ओने मगे नम वितरई लोकु महानामयक् मनुष्यनं पोडी मं हितन्ने कुडा काले इंदलम मागे दिमापियंगे आभाषयत् ए वगेम मूल गुरुतुमागे क्रिकेट गुरुतुमागे आभाषयत् अनुव मनुष्यकम इस्मातु करगेन वैड करने के वटिनाकम मट मूल काले इंदलम कियला दीला तियेनवा। इतिं मं कियन्नोने मगे नम वितरई लोकु हैबै मनुष्यनं ए वगेम तमयि नम वितरक् लोकु महानामयंगे वैड नं නමටම සරලන විදියට ඉතාමත්ම ලොකුයි අපේ රටේ ක්‍රිකට් ක්‍රීඩාවට ඉතාමත්ම දැවැන්ත සේවයක් කරපු විශිෂ්ට ක්‍රිකට් ක්‍රීඩකයෙක් ඔබ. ඔබේ පවුල් පසුබිම සහ පාසල් කාලය ගැන පොඩ්ඩක් මතක් කරමු. මං හිතන්නේ මගේ දෙමාපියන්ට පුතුණුවන් දෙදෙනෙක් හදාගන්න එක අමාරු කාර්යයක් වෙන්නේ නැති මුල් අවදියේදී. මගේ වීරය හැටියට මගේ පියාමන් නම කරනවා කැලුම් දන්නවා මගේ පියා කවුද කියලා හොඳට අඳුනනවා මගේ අම්මා කැපවීමකින් වැඩ කරා අම්මා ගුරුවරියෙක් ඒ කාලේ මං හිතන්නේ දෙමාපියන්ට ලේසි පහසු කාලයක් නෙවෙයි තමාගේ ජීවිතේ හදා ගන්න ගමන් පුතුණුවන් දෙදෙනෙක් හදා ගන්න එක ගැන කුඩා කාලේ ඉඳලම මටයි මගේ එකම සහෝදරයා අයියටයි කැමැත්ත තිබ්බේ ක්‍රිකට් ක්‍රීඩාව ඒ නියැලෙන ඒකට ආభాෂයක් තිබ්බ මොකද මගේ පියත් ක්‍රිකට් ක්‍රීඩා කරලා තිබ්බ නාලන්දා වෙනුවෙන් මට කුඩා කාලෙම ප්‍රශ්නයකට මුහුණ දෙන්න වුණා කැලුම් ඒ ප්‍රශ්නේ මං හිතන්නේ මිනිස්සෙක් හැටියට මට ඉදිරියට යන්න උදව් වෙච්ච ලොකුම දෙයක් මං අවුරුදු 15 වෙන්නත් කලින් මගේ ක්‍රිකට් ක්‍රීඩාව අවසන් වෙන්න ගියා ඒ මොකද ඒක කැලුම් කැලුම්ටයි අපි මේ වැඩසටහන බලන සීලු දිනාටම දැනගන්නත් ලැබෙයි මම මගේ පොත ලියලම දෙවනි වතාවට ලියලා ඒක එලි දක්වන්න ඉන්නේ ජූනි මාසේ ඒකේ ඉංග්‍රීසි බුක් එක තමයි ඉස්සෙල්ලම මම ලිව්වේ ඕස්ට්‍රේලියාවලදී රිටයර්ඩ් හර්ට් ඊට පස්සේ ඒකේ වේදනාත්මක සමුගැනීම වේදනාත්මක සමුගැනීම අපි පරිවර්තනයක් කරා මගේ පොත retired hurt to the best view හැටියට අපි නම් කරා ඒ නම් කරේ ක්‍රිකට් ක්‍රීඩාවෙන් අයින් වුණාට පස්සේ ක්‍රීඩකයෙක් හැටියට මගේ අත්දැකීම් සඳහන් කරන්න ඕනේ කියලා මට හිතෙච්ච නිසා ඒකට මට උදව් වුණා අශාන් පීරිස් කියන තරුණ ශ්‍රී ලංකා වෘදු 19න් පහළ ක්‍රිකට් ක්‍රීඩාව කරපු ක්‍රීඩකේ ප්‍රකාශකයත් ඒ වගේම පොත ලිව්වෙත් තරුණයින් දෙදෙනෙක් එක්කෙනෙක් රාජකීය විද්‍යාලය අනිත් එක්කෙනා ශාන්ත තෝමස් විද්‍යාලයේ මම මේ විද්‍යාලය ගැන සඳහන් කරන හුඟක් මිනිස්සු කියනවා අපි ಜಾති ආගම් ભેද පාසල් ભેද ભેද ඇති කරගන්න නෙවෙයි මං හිතන්නේ අපි ලාංකිකයන් හැටියට කැමැත්තෙන් හෝ අකමැත්තෙන් වෙන දෙයක් තමයි අපේ පාසල්වල බැඳීමක් ඇති වෙනවා ඒ සහෝදරත්වයක් ඇති වෙනවා පාසල් හරහා අපි දකින්න පුළුවන් ඕවා බිග් මැච් හරහත් කොච්චර ඒ සහෝදරත්වයක් ඒ පාසල්වලින් බිහිව වෙන දරුවන්ගේ තියෙනවද කියලා වෙලා ඉතින් මට වෙච්ච ප්‍රශ්නේ තමයි අවුරුදු 15 දී පහළවට ඉස්සෙල්ලා අවුරුදු 14යි මාස කීපෙදී මම නාලන්දාවේ අවුරුදු 19න් පහළ කණ්ඩායම නියෝජනය කරන්න තීරීපත් වුණා. ඉතින් මගේ පළවෙනි තරඟේ ක්‍රීඩා කරන්න නාලන්දාවට යන අවස්ථාවේදී මට හරි කනගාටු දෙයක් දකින්න ලැබුණා. මගේම සහෝදරයන් මගේම පාසලේ ශිෂ්‍යාවන් ඔවුන්ගේ දුක ප්‍රකාශය කරන්න පටන් ගත්ත මං ඒ තරඟයට තේරී පත්
වෙච්ච එක ගැන සුදු කොඩි දාලා කළු කොඩි දාලා ඒක උන්ට දරා ගන්න බැරි වුණා මේ තරම් බාල වයසකින් අවුරුදු 19 කණ්ඩායමට ඔබ සුදුසුකම් ලැබුවේ කොහොමද කියන එක එයාට දරා ගන්න බැරි වුණා දරා ගන්න බැරි වුණා උන්ට මං හිතන්නේ ඒ අවස්ථාවේදී දැනෙන්නේ නැත්තේ නැත්තම් හිතෙන්නේ නැති ඒක ඒ ස්ථානෙට මාව තේරිපත් වෙච්ච එක ගැන සුදුසු නැහැයි කියන එක. ඉතින් මං හිතන්නේ ඒක ඔවුන්ගේ හැඟීමක් ලාබාල වයස් කණ්ඩායම් වල මම මගේ දක්ෂතාවයන් පෙන්නලා තිබ්බා. ඉතින් මෙවැනි ප්‍රශ්නකට මුහුණ දෙද්දී මොකද මාස 8කට 9කට විතර මට ඉස්කෝලේ යන්න බැරි වුණා. ඒ යන්න බැරි අවස්ථාවේදී ක්‍රිකට් ක්‍රීඩාව කරගෙන යන්න මට පුළුවන් වුණේ බ්ලූම් ෆීල්ඩ් ක්‍රිකට් ක්‍රීඩා සමාජය නිසා. මට වැදගත් වෙන්නේ අපි කුඩා කාලේ ඉඳලම තමන්ගේ ඉස්කෝලේ නියෝජනය කරන්නේ ගැන ඉතින් ඉස්කෝලේ නියෝජනය කරන්න මට ඒ අවුරුද්දේ බැරි වෙච්ච එක ගැන කනගාටු වුණා මට මතකයි මගේ පියා ගෙදරේ මතභේද ඇති වෙනකොටත් කියාගෙන හිටියා මොකද අම්මා හිතුවා මගේ ක්‍රිකට් ක්‍රීඩාවයි ඉගෙනුම් කටයුතුයි කරගෙන යන්න නම් රාජකීය විද්‍යාලයට හරි තව විද්‍යාලයකට දාන්න ඕනේ කියලා මේ තාත්තිකෝ කෑල්ලෙන් කෑල්ල ගැපුවත් නාලන්දෙන් අයින් කරන්නේ නැහැ කියලා ඒක මං හිතන්නේ මගේ ජීවිතේට ලැබිච්ච ලොකුම අත්දැකීමක් ඊට අවුරුදු කීපේ පස්සේ අවුරුදු කීපේම මම නාලන්දා වෙනුවෙන් ක්‍රීඩා කළා මම ලංකාවේ හොඳම පාසල් ක්‍රිකට් ක්‍රීඩකයා වුණා දෙවතාවක් එක පිට දිනපු පළවෙනිම ක්‍රීඩකයා ඒ පාසල් හොඳම පාසල් ක්‍රීඩකයා වෙච්ච පළවෙනිම ක්‍රීඩකයා හැටියට නම් වුණෙත් මමයි ඒකටත් විවිධ පුද්ගලයන් විවිධ කතා කියන්න පටන් ගත්තා මොකද මගේ පියාගේ බැඳීමක් තිබ්බ ක්‍රිකට් ක්‍රීඩාවට පියා එක්ක බ්ලූම් ෆීල්ඩ් ක්‍රීඩා සමාජයේ ඔය කමිටි එකක හිටියා නැත්නම් මර්කන්ටයිල් ක්‍රිකට් ඇසෝසියේෂන් එකේ ප්‍රෙසිඩන්ට් හිටියා ඒ කාලේ අම්පයර්ස් ඇසෝසියේෂන් එකේ ප්‍රෙසිඩන්ට් හිටියා ඉතින් ඔන්න කියන්න පටන් ගත්තා පුතාට මේක ලැබුණේ ඒක නිසා නැත්නම් පුතා ලකුණු රැස් කරේ ඕක නිසා කියලා ඉතින් මම කියන්න පටන් ගත්තා මට පිතිකරුවෙක් හැටියට එකම විදිය අවුට් වෙන්න තියෙන්නේ LBW මද මොකද විශේෂයෙන්ම අම්පයර් කෙනෙක්ට තීරණයක් දෙන්න ඕනේ තීරණයක් ගන්න ඕනේ දෙයක් නෙවෙයි මේ මේ LBW ඉතින් මං කිව්වා කැච් එකක් දීලා අවුට් වෙන්න පුළුවන් රන් අවුට් වෙන්න පුළුවන් ස්ටම්ප් වෙන්න පුළුවන් ඉතින් LBW කියලා කීයක් මාව බේර ගන්නද ඉතින් එහෙමනම් කියලා ඉතින් ඔය වගේ කතා තිබ්බ හැබැයි රෙකෝඩ්ස් වලට ගිහින් බැලුවොත් වාර්තා ගැන කතා කරනව නෙවෙයි මං හිතන්නේ කැලුම් මගේ ජීවිතේ හැරිලා බලද්දි මං ඒක කියන්නත් කැමති හුඟාක් පුද්ගලයන් ජීවිතේ යම් දෙයක් ලබා ගත්තොත් හිතන්නේ කොලරේ උඩ දාලා නැත්නම් අත් දෙක උඩ දාලා කියන්න මම මේ දේ ලබා ගත්තා කියලා මට හිතෙනවා පුද්ගලිකව ජීවිතේ ඔය ලබා ගත්ත දේවුත් මම ලබා ගත්ත දේ ඒ අපිට අපේ ජීවිතේම වැදගත් දෙයක් කරා කියන හැඟීමක් ඇති කරන්නේ මට ඒක ඔයාට පෙන්වන්නත් නෙවෙයි මේ අනිත් කටියට පෙන්වන්නත් නෙවෙයි ඒක තමන්ට තෘප්තියක් ලබා ගන්න එක තමයි මම හිතන්නේ තමුන්ගේ හිත සතුටු කරගන්න තමුන්ගේ හිත සතුටු කරගන්න හුඟක් මිනිස්සු ඒක මට හිතෙන විදිහට මම දකිනවා සමහර ශ්‍රේෂ්ඨවලත් එවැනි දේ පෙන්වන්න හදනවා මං හිතන්නේ මිනිස්සු සලකන්නේ තමන් ලබාගත් දේවල් නෙවෙයි තමන්ගේ හදවත තුල තියෙන දේ කියන එක තමයි මට හිතෙන්නේ ඔබතුමා හරියටම හරි කොපමණ දෙයකලත් පළක් නැහැ අන්තිමේදී තමුන්ගේ හිතට එකඟව හෘද සාක්ෂියට එකඟව තමුන් කරන දේ පිළිබඳව තමුන්ගේ හිතට සතුටක් දැනෙන්නේ නැත්නම් රටක් එක්කාසු කරපු ජනාධිපති කෙනෙක් නෙල්සන් මැන්ඩේලා ඔහු කියනවා first be honest with yourself ඔබ ඔබට අවංකවන්න honest with yourself ඔබ ඔබට පළමුවෙන්ම අවංක විය යුතුයි ඒක මගේ හදවතට කා වැදුනා මට මතකයි මං කුඩා කාලේ ඉඳලු මං ප්‍රථමයෙන්ම කිව්වා වගේ මගේ දෙමාපියන් මගේ මුල් ක්‍රිකට් ගුරුවරයා ඒ වගේම අපේ කාලේ හිටියා නාලන්දාවේ විදුහල්පති වරුණුත් අපිට එවැනි දේවල් කියලා දෙන්න පුළුවන් වුණා කියලා දෙන හැම දෙම හැමෝටම යන්නේ නැහැ හැබැයි යම් කොටසක් මට හිතනවා මං ඒ උපදෙස් ලබාගෙන තිනවා කියලා ඒ කා වැදිච්ච දෙයක් තමයි දැන් මං හුඟක් වෙලාවට කතා කරන්න ගියත් කාටද කියන්න යම් දෙයක් හිතුවත් මං හිතන දෙයක් තමයි මට කැලුම්ට ඕනේ බොරුවක් කියලා මෙතනින් යන්න පුළුවන් මෙතනට බොරුවක් කියන්න බෑ ඔබ ජය නොගත්ත දෙයක් නැති තරම් 96 ලෝක කුසලාන ක්‍රිකට් කණ්ඩායමේ බොහොම උද්‍යෝගිමත් සමාජිකයෙක් ඔබ අද මොකද ඔබට හිතෙන්නේ කැලුම් සන්තෝෂ වෙන්න පුළුවන් මගේ ජීවිතෙන් මං
තෝරගත්තදී තෘප්තියක් මං ලැබලා තියෙනවා කියනවලු. ඒක අගේ කරන කොටසක් ඉන්නවා. මං හිතනවා අපේ ෆීල්ඩ් එකත් නැත්තම් ක්‍රීඩකයෙක්ගේ පැත්තක් බැලුවම අපිත් එන්ටර්ටේනර්ස්ලා වගේ තමයි. ඒ කියන්නේ අපි අපේ ප්‍රේක්ෂකයන්ව සන්තෝෂ කරන්න යම් දෙයක් කරන එකක්. ඒ වගේම අපේ කරියේක නැත්තම් අපි ඒ තෝරගත් අංශය ඉදිරියට ගෙනියන්න පුළුවන් ප්‍රේක්ෂකයන් නිසා. ප්‍රේක්ෂකයන්ගේ සහයෝගය ඒගොල්ලන්ගේ සපෝට් එක අපිට තිබ්බේ නැත්තම් අපේ තමන්ගේ කරියේක ඉස්සරහට ගෙනියන්න බෑ. නැත්තම් තමන් තෝරගත්ත දේ ඉදිරියට ගෙනියන්න බෑ. හැබැයි ඉතින් මම එක අතකින් සතුටු වෙනවා ප්‍රශ්න මැද පටන් අරගෙන ක්‍රිකට් ක්‍රීඩාව කරගෙන ගිහින් අපිට ජීවිතේ වැදගත් අවස්ථාවක තීරණ ගන්න වුණා ක්‍රිකට් ක්‍රීඩාව කරනවද. මම දන්නවා නූතන දෙමාපියන් ඔවුන්ගේ සිහින දරුවන් හරහා ලබා ගන්න බලනවා. ඒ වුණාට මට මගේ දෙමාපියන් මට කිව්වේ මට කැමති දෙයක් කරන්න කියලා. මට මතකයි මම ඒ ලෙවල් වලටත් ඉඳගන්න ලෑස්ති වෙන අවදීකදී මට හම්බුණා ස්කෝලර්ෂිප් එකක්. ශිෂ්‍යත්වයක් ඒ ක්‍රිකට් ක්‍රීඩාවේ ලෝඩ්ස් වලට ගිහින් පුහුණු වීම කරන්න. ඉතින් ඒක අගෝස්තු මාසේ ජූලයි අගෝස්තු මාසේ තිබ්බේ. ඒ කාලේ ඒ ලෙවල් වලට අපි ලෑසි වේගෙන යනවා. මම දන්නේ ඒ ලෙවල් පාස් වෙයිද කියලා. ඒ ලෙවල් අඩු ගන්න ඉඳ ගන්න ඕනේ කියලා. මොකද පාස් වෙයිද කියන්නේ මට අර තිබ්බ ප්‍රශ්න අනුව මගේ කාලය මම වැය කරේ ක්‍රිකට් ක්‍රීඩාවේ දියුණුව සඳහා. ඉතින් මං ඒ තීරණේ ගද්දි මං දන්නවා මගේ අම්මා අකමැති වුණා කියලා. ඒ ලෙවල් කරන්න නැතුව ක්‍රිකට් අංචෙන් යනවා කියලා. මොකද අපි ක්‍රිකට් ක්‍රීඩා කරන කාලේ වෘත්තීය මට්ටමේ ක්‍රීඩකයෝ නෙවෙයි හිටියේ. අපි ක්‍රිකට් ක්‍රීඩාවට තියෙන ඇල්මත් මං දන්නවා. ඒ වගේම ක්‍රිකට් ක්‍රීඩාවේ නියලි හිටියා නම් ජොබ් එකක් රැකියාවක් ලබා ගන්න පුළුවන්. ඒකෙන් ඉදිරියට යන්න අවස්ථාවක් තියෙනවා කියලා දැනගෙන හිටියා. ඉතින් මගේ පියා මට මතකයි කතා කරලා කියනවා තීරණේ මගේ අතේ. තීරණයක් ගත්තොත් ආයි හැය හැරලා බලන්න බෑ. තමන් කැපවීමකින් තමන්ගේ ඉලක්කේ හරහා යන්න ඕනේ කියලා. ඉතින් ඒව ඔක්කොම කල්පනා කරලා බලද්දි මේ ආපු ගමන ගැන කැලුම් සන්තෝෂ වෙන්න පුළුවන්. ඔබේ ක්‍රිකට් දිවිය ගැන ආපහු ආවර්ජනය කරනකොට මතකයේ රැඳෙන අවස්ථාවන් දෙක තුනක් මතක් කරන්නට පුළුවන්. අමතක නොවෙන සිදුවීම් නම් කීපයක් තියෙනවා. කැලුම් අර මුලදි කිව්වා වගේ මගේ පළවෙනිම අවුරුදු 19 මෙහෙමයි සිහිවටන වෙන්න පුළුවන් හොඳ හෝ නරක. එකක් තමයි නරකෙන් පටන් අරන් හොඳ ටිකට මෙන්නම් මගේ අර අවුරුදු 19න් පහළ පළවෙනි වතාවට මගේ පාසල නියෝජනය කරන්න යන අවස්ථාවේදී සුදුකොඩි කළුකොඩි දාලා දුක ප්‍රකාශය කිරීම ගැන. ඒක අමතක වෙන්න විදියක් නෑ. හැබැයි ඒකෙන් මාව ධෛර්යමත් කළා. මට ඉදිරි ගමනක් යන්න මග පාදා දීපු එක ගැන මං සන්තෝෂ වෙනවා. ඒ වගේම රටේ හොඳම පාසල් ක්‍රිකට් ක්‍රීඩකයා හැටියට නම් වීම දෙවතාවක්. මං හිතන්නේ වැදගත්ම දේ තමයි අපි කොහෙත්ම නැති කණ්ඩායමක් හැටියට ඉඳලා ලෝක කුසලානයක් දිනා ගැනීම 1996. ඒ කණ්ඩායමේ සමාජිකයෙක් වීම මං වීම සන්තෝෂ වෙනවා. වගේම ඒකේ ගෞරවයක් හැටියටත් මං සලකනවා. ඊට පස්සේ අපි මට එතනදී එක දෙයක් මතක් වෙනවා. ඒ ක්‍රිකට් කණ්ඩායමේ හිටපු ක්‍රිකට් තවත් සමාජිකයෙක් තමයි කුමා ධර්මසේන මහත්මයා. ඔහු සමග පැවති සාකච්ඡාවක ඔහු කිව්වා ඒ ලෝක කුසලාන තරගාවලියේදී ඇත්තටම ලොකු පීඩනයක් හිතට තියුනේ නැහැයි කියලා. නිදහස තියුණා, රට වෙනුවෙන් ක්‍රීඩා කළා තමයි. හැබැයි ලොකු අනවශ්‍ය පීඩනයක් ඔළුවේ තිබ්බේ නැහැ. මොකද උදේවරුවේ ඔහු ඒ හෝටලෙයිම පල්හැති විච්ච සාපුවකට ගිහලා ගෙදර ගෙනියන කාපට් එකක් ඉටන් ගත්තා කියලා. ඉතින් ඒ වගේ මානසික මට්ටම බොහොම නිරවුල්ව තියාගෙන තමයි ක්‍රීඩා කරන්නට ලැබුණේ කියලා. මේ තත්ත්වය ඊට පස්සේ වෙනස් වෙනවද? මං හිතන්නේ නෑ කැලු. මං හිතන්නේ වර්ල්ඩ් කප් එකට යද්දී අපි තමයි මං හිතන්නේ එක්ස්පීරියන්ස් නැත්තම් පළපුරුද්ද අතින් වැඩියෙන්ම පළපුරුද්දක් තිබ්බ ක්‍රීඩකයන් කොටසක් හිටපු කණ්ඩායම. අපි මං හිතන්නේ ඒකෙ හිටියා නවක ක්‍රීඩකයන් කීප දෙනෙකුත්, ඒ වගේම පළපුරුද්ද තියෙන ජ්‍යෙෂ්ඨ ක්‍රීඩකයන් කීප දෙනෙක් හිටියා. ඒත් අපිට අර මං කිව්වා වගේ කොහේ වත් අපිට නැත්තම් කවුරුවත් අපිට ඒ ගෞරවේ දුන්නේ නැහැ. ඒකයි අපි ඒ මුළු ලෝක කුසලානෙම
අන්ඩර්ඩොග් ලැහැඩීරියා කවුරුත් ඉදින් අපි වර්ල්ඩ් කප් එකක් දිනයි කියලා. ඉතින් ඒ නිසා අපිට ඒ පීඩනයක් තිබෙන්නේ. අපි අපේක්ෂා කරේ නැහැ කවුරුත් ඉච්චර ලොකුවට. අපේක්ෂා කරෙත් නැහැ. පළමිනි වතාවට තමයි අපි ඔය නොකවුට් ස්ටේජ් එකට වර්ල්ඩ් කප් එකක අපි සිලෙක්ට් වුණේ. ඉතින් එතනින් ඉඳන් ඉදිරියට යන හැම තරඟකදීම අපිට ආත්ම විශ්වාසයක් තිබ්බා. අපිට මේ මට්ටමේ ක්‍රීඩා කරන්න පුළුවන් ජයග්‍රහණයක් ලබා ගන්න පුළුවන් කියලා මගෙන් ඇහුවොත් එහෙම විශේෂ කාරණා මොනවද මේ වර්ල්ඩ් කප් එකේ නැත්නම් ඉගෙන ගන්න පුළුවන් කාරණා මොකද්ද කියන එක මම කියනවා අපි කණ්ඩායමක් හැටියට ක්‍රීඩා කරා ටීම් වර්ක් හරි අපි එකඟ වෙන්න නැති අවස්ථාවල් බොහොමයක්ම තියෙනවා පෞලක වගේ තමයි කැලුම් සමහරක් වෙලාවට හැම දෙයකම එකඟතාවයක් දක්වන්නේ හැමෝම ඒත් අපි ක්‍රීඩා පිටියට ගියාම අපි කණ්ඩායමක් හැටියට ක්‍රීඩා කරා. එතකොට දෙවැනි එක තමයි යම් දෙයක් කරන්න කියලා කිව්වොත් මේක මගේ වගකීම නෙවෙයි මේක ආර්යගේ වගකීම කියන එක අපි කරේ නැහැ. උදාහරණයක් ගත්තොත් කුමා හොඳ උදාහරණයක්. කුමා හැමතිස්සෙම පළවෙනි ඕවර් 15 ඇතුළෙත් බෝල් කරනවා අන්තිම ඕවර් වලත් බෝල් කරනවා. අපි මොර්ලිව ගෙනාවේ වෙනත් කාල පරිච්ඡේදයක. ඉතින් කුමාට මොනවද කිව්වොත් කොයි වෙලාවකත් බෑ කියන්නේ දැන් මම මේ වර්ල්ඩ් කප් එකේ ගත්තොත් කැලුම් මං හිතන්නේ මං තරඟ තුනකයි බැට් කරේ ඒ තරඟ තුනේ ස්ථාන දෙක නැත්තම් තුනක බැට් කරේ හැබැයි මම බැට් කරන් හිටපු නැති ස්ථානවල මට මොකද මං ගැන ඒ කරපු දේ ගැන කියන්න පුළුවන් ඒ වගේම තමයි අනිත් සියලු දෙනාම යම් දෙයක් කරන්න කිව්වොත් කොයිම වෙලාවකවත් ඒක අපේ වගකීම නෙවෙයි නැත්නම් මගේ වගකීම නෙවෙයි කියන එක කිව්වේ නැහැ. ඉතින් යම් දෙයක් කරන්න ගියොත් කරන්න ඉදිරිපත් වුණා කණ්ඩායමනේ. තුන්වෙනි එක තමයි අපේ ස්ට්‍රෙන්ත් එකට අපේ ශක්තියට ක්‍රීඩා කරේ. ඒකට උදාහරණයක් කිව්වොත් එහෙම වර්ල්ඩ් කප් ෆයිනල් එක එකක් දැන් පාකිස්තාන් වල අගමැති එවුන් ලෝක කුසලානේ ජයග්‍රහණය කරද්දී හිටපු නායක ඉම්රාන් ඛාන් කිව්වා අපි කාසිය වාසිය ලබා ගත්තොත් අපි පන්දුවට පහර දෙන්න ඕනේ කියලා. ඒත් අපි කණ්ඩායමකට තීරණය කළා තිබ්බ ඒ වෙලාව වෙනකොට අපේ ශක්තිය තියෙන්නේ අපි දෙවෙනියට බැට් කරලා ස්කෝ එක චේස් කරොත් හඹාගෙන ගියොත් තමයි කියලා. ඉතින් ඒ අපි ක්‍රීඩා කරේ අපේ ශක්තියට. අපිට ආත්ම විශ්වාසයක් තිබ්බා. හැබැයි මානසික පීඩනයක් තිබෙන්නේ අර කිව්වා වගේ මං හිතන්නේ කණ්ඩායමේ කීප දෙනෙක්ම ගිහින් ඉවර වෙලා කාපට් බලලා කාපට් ගන්න ගියා. මට මතක අර්ජුන ඇවිල්ලා උදේ අපි කැම ගන්න වෙලාවේ කෝ කට්ටිය හද්දී කාපට් ගන්න යාට තරහක් ගින්ති බර්ජුනායට. හැබැයි අර්ජුනාය මං හිතන්නේ ඒක කන්ට්‍රෝල් කරා. එයාට තේරුණා අඩේ මේ ළමයි කට්ටිය මේ වගේ මානසිකත්වයක් ඉන්නවනම් එකාතකින් හොඳයි කියන එක. මොකද අනවශ්‍ය පීඩනය දාගත්තොත් එහෙම ඒක ප්‍රශ්නයක් වෙයි කියලා. ඒ වගේම අපිට ක්‍රිකට් පිටිය දිහා අපේ අවධානය නැවත මතක් කරොත් ඔබ පන්දු රැකීමට බොහොම දක්ෂ ක්‍රීඩකයෙක්. ඔබ අතින් පන්දුවක් අත ඇරුනේම නැති තරම් මම හරිද? පන්දු අතහැරලා නම් තියෙනවා ගැලුම් එකක් තියෙනවා මට අද වගේ මතකයි. ඒ තරඟේ පන්දු තුනක් අතහැරියා. ඒ මොකද සීතලම ස්ථානයක අපි ක්‍රීඩා කරේ නිව්සීලන්ත වල ඩනීඩන් වල. මගේ අත් දෙක හිරි වැටිලා බෝලේ වදිනවා තේරෙනවා මිසක් අත් දෙක තියෙනවදවත් කියලා තේරුන්නේ නැතිලා හිටියේ. හැබැයි මම මගේ ශ්‍රමය කාලේ හුඟක් යෙදෙව්වා පන්දු රැකීම පිළිබඳව. මොකද මං හිතුවා ඒ කාලේ ක්‍රීඩා කරද්දී අංශ දෙකකින්වත් දක්ෂතාවයන් දක්වන්නට ඕනේ ක්‍රීඩකේ කැඩියට දක්ෂතාවයන් දක්වන්නට ඕනේ කියලා. ඒක හරි වැදගත් කියලා. ඉතින් මම බෝල් කරේ නැහැ පන්දු යැවීමේ පන්දු යැවීම ගැන මං මගේ කාලය කුඩා කාලේ ඉඳන්ම මම යොමු කරෙත් නැහැ. ඒක ගැන ඉම්ප්‍රූව් කරන්න මම වැඩ කරෙත් නැහැ. හැබැයි මං හිතුවා අර කුඩා කාලේ තිබ්බ ප්‍රශ්නත් ඔක්කොමත් එක්ක මගේ පන්දුර පහර දෙන එක ගැන මගේ කාලය යොමු කරලා තේරෙනකොට මම පන්දු යැවීමේ දක්ෂතාවයක් අඩු කමක් තියෙනවා කියලා මම පන්දු රැකීමට මගේ කාලය යොමු කරන්න ඕනේ කියලා. ඉතින් මං පුහුණු වීම වලට ගියත් යනකොට ප්ලෑන් කරන් යනවා. බැට් කරාට පස්සේ මට ඕන නම් කවුරු හරි එකෙක් ලව්වල බෝල විසික් කරලා බැට් කරලා ඉවරලා මම කැචර් 100ක් ගන්නවා. ඊට පස්සේ එක්ක මං විකට් එකක් තියලා විකට් එකට විසික් කරන්න බලනවා. ඒ වගේ පැය ගාන මම පාවිච්චි කරා මගේ ඒ පන්දු රැකීමේ
දක්ෂතාවය ඉස්මතු කරගන්න. අපි දැක්ක දෙයක් තමයි පිටියේ කොහේ ඔබ හිටියත් ඔබ ගාවට පන්දුවක් ආවොත් ඒ පන්දුවට ඔබ ආතරිනවා නම් බොරු. කොහොම හරි පැනලා ඒ පන්දුව අල්ලගත්ත විදි අපි දැක්කා. ඔබ ඉතාමත්ම තරුණ කාලේ කියන්නේ ඔබේ සේවය ක්‍රිකට් ක්ෂේත්‍රයට ලබා දෙන්න පුළුවන්කම තීද්දි 2015 වසරේදී සමු ගන්නවා. මේ සමු අරගන්නේ ඔබේ බිරිඳත් ඔබේ දියණියන් සමග ඒ ජීවිතය ගත කරන්නට ඔබට බොහොම ලොකු ඕනකමක් තිබුණා ඔවුන් එක්ක ඉන්න. ඇයි එහෙම හිතුනේ? ඒකේ කාරණා දෙකක් තිබ්බා කියලා මම සාමාන්‍යයෙන් මගේ ප්‍රශ්න මාධ්‍යයට කියන පුද්ගලයෙකුත් නෙවෙයි. කැලුම්ට මම මේ අවස්ථාව අරන් කියන්න ඕනේ මම මේ ඉන්ටර්විව් එකක් කරන්නේ කැලුම් වගේ පුද්ගලයෙක්ට මට බැහැ කියන්න බැරි නිසා. ඉතින් මම ජාත්‍යන්තර ක්‍රිකට් සම්මේලනේ බොහොම ස්තුතියි මං අගය කරනවා. අවුරුදු 12ක් කාලයක් සේවය කරා. අපි ලාංකිකයන් හැටියට අපිට ගෞරවයක් තිබ්බා අපෙන් විතරයි දෙන්නේ. එලීට් පැනල් එකක හතක හිටපු එලීට් පැනල් එකක ලාංකිකයන් ලංකාවෙන් විතරයි දෙන්නේ හිටියේ. ඒ මං හිතනවා රංජන් මඩුගල්ලේ නැත්නම් රංජන් අයියා කරපු දේවල් ගැන කල්පනා කරලා තමයි ඒගොල්ලන් තවත් ලාංකිකයෙක් දිහා බැලුවේ. ඉතින් මට ඒ රැකියාව ලැබුණමත් මං මට හිතාගත්ත කාරණා දෙකක්. එකක් රංජන් අයියාට කැරලා කෙනෙක්ට වැඩ කරන්න බෑ. ලාංකිකයන්ට දොර ඇරලා තියන්න ඕනේ කියලා මට ඒ අත්දැකීම තිබ්බේ නැහැ. මට වාතාවරණයක් තිබ්බේ නැහැ. ඇඩ්මිනිස්ට්‍රේටර් කෙනෙක් හැටියට කැලුම් මට බෑග්ග්‍රවුන්ඩ් එක තිබ්බේ නැහැ. කැලුම්ට තිබ්බා. කැලුම් තොප්පි කීපයක්ම දාගෙන හිටියා. අපි දාගෙන හිටියා දාගෙන ඉන්නවා. මට ICC එකට යද්දි මට ඒ බෑග්ග්‍රවුන්ඩ් එක තිබ්බේ නැහැ. ඉතින් මම චැලෙන්ජ් එකක් බාර ගත්ත ජීවිතේ අපි හැමතිස්සෙම චැලෙන්ජස් බාර ගන්න ඕනේ. තමන් කම්ෆර්ට් ජෝන් එකකින් ඉන්න බෑ. ඒ ජෝන් එකෙන් එළියට යන්න පුළුවන් වෙනවා. මට තිබ්බ ලොකුම දේ තමයි ඔව් මගේ දෙමාපියන්ගෙන් උයි මුල්ගුරුවරයාගෙන් ලැබිච්ච ඒ උපදෙස් මුල් අවදියේදී විනයගරුකව හරි දේ කරගෙන තමන්ගේ ජීවිතේ ගොඩනගා ගන්න එක. ඒ වගේම මම ICC එකට ගියාම ICC එකේ අපි කරන හැම මේකකම ඇසෙස්මන්ට් එකක් කරනවා. අපි කොහොමද මේ රැකියාව කරන්නේ? මෙයාගේ අංශ තියනවාද දියුණු වෙන්න ඕනේ නැත්නම් අංශ තියනවාද මේක මෙයා හරියට කරන්නේ නැති කියන එක. ඉතින් ඒ වැඩි හරියක්ම අපිට ඒ ඇසෙස්මන්ට්ස් උනේ රිපෝර්ට් රයිටින්. එතකොට කොහොමද අපි ක්‍රිටිකල් ඉෂුස් නැත්නම් ප්‍රශ්න හැන්ඩල් කරේ? ඉතින් මේ ඔක්කොම කරන්න මට වෙච්ච මම නැත්නම් මට තිබ්බ ලොකුම හයිය මගේ පියා. මොකද මගේ පියා මට කිය හැමදාම කියන එකක් තමයි the training that I got at Unilever really made me who I am. තාත්තා marketing පැත්තෙන් specialize වුණාට report writing, public speaking ඔය අංශවල තාත්තා අංශ කීපයකම පුහුණු වීම කරා. ඉතින් මං හිතුවා මට ගෙදර ඉන්න මේ ගුරුවරයෙක් ඉන්නවා මම ඒ ප්‍රයෝජනේ ගත්තේ නැත්නම් ඒකේ පාඩුව මට විඳින්න වෙන්නේ කියලා. හැබැයි ඉංග්‍රීසියෙන් කතාවක් තියෙනවා කියලා මේක කියන්න ඕනේ. You can take a horse to the water but you can't make it drink. ඉතින් ඒකේ කියන්නේ මට තාත්තා කියලා දෙන්න පුළුවන් අන්තිමට වැඩේ කරන්න ඕනේ මමයි. මං ඕකත් කියන්න ඕනේ ICC එකේ ඉද්දිත් මගේ පොතේ මං සඳහන් කරලා තියෙනවා මේ අංශෙත් මගේ මං ඒකයි අර ලියන්න තීරණය කරේ පොතේ. මුල් කාලේ අපිත් එක්ක වැඩ කරපු පුද්ගලයින් මට කියනවා මට ආමන්ත්‍රණය කරේ රංජන් කියලා. ඉතින් මම දැනගත්ත මේගොල්ලන් රංජන්ගේ රොෂාන්ගේ වෙනස තේරෙන්න එපැයි. ඒත් මට හිතුණා මේගොල්ලන් දැන් මට පණිවිඩයක් තමයි මේ දෙන්න හදන්නේ. රංජන් අයියා තමයි මට ජොබ් එක අරන් දුන්නේ කියලා. මොකද අපේ ලංකාවේ විතරනේ දෙන්නේ හිටියේ. මම හිතුවා හරි මං අවුරුදු දෙකක් විතර ඉන්නම් ඉස්සෙල්ලා මම මගේ ප්ලේස් එක අනන්‍යතාවයක් ඇති කරගෙන මම ඒගොල්ලන් මගේ ඒ තරංග තීරකෙක් හැටියට තහවුරු කරාම මම පෙන්නන්නම් රොෂාන්ගේ රංජන්ගේ වෙනස කියලා ඉවර වෙලා මං පළවෙනි අවුරුදු දෙක හිටියේ part time contract එකක. ඊට පස්සේ තමයි ඒගොල්ලන් මට දුන්නේ අවුරුදු දෙක ගිවිසුමක්. අපි අස්සම් කරලා ඒ ගිවිසුම අස්සම් කරලා තමයි ඉස්සරහට වැඩ කරගෙන යන්නේ. මට අවුරුදු දෙක ගිවිසුමක් හම්බුනාම මම ඒගොල්ලන්ට සඳහන් කරලා කිව්වා ඔයගලන්ට හිතනවා නම් රංජන් මට මේ රැකියාව අරන් දුන්නා කියලා. ඒක වෙනම දෙයක්. හැබැයි රංජන් රැකියාව අරන් දෙන්න හරි මගේ නම සඳහන් කරන්න හරි මට හැකියාවක් තියෙන්න ඕනේ. ඒක අරන් දුන්නත් රංජන්ට මට මගේ ජොබ් එක කරන්න බෑ. මමම නේ කරන්න ඕනේ ඒක. ඉතින් ඒක මතක තියාගන්න කියන එක මම සඳහන් කරා
සඳහන් කරන්න ඕනේ අවස්ථාවල් වල. ඉතින් ICC එකේ මම අවුරුදු 10ක් වැඩ කරා. මම මගේ ප්ලේස් එක හවරු කරගත්තට පස්සේ 2013 14 විතර වගේ වෙනස් වීම් වගේක් කරා. වෙනස් වීම් වලට මට එකග වෙන්න බැරි වුණා. ඒකයි මං කියන්නේ තමන් හරි දේ තියනවා නම් ප්‍රතිපත්තිමේ තීරණ ගන්න බිය වෙන්න හොඳ නැහැ. හුඟක් වෙලාවට කැලුම් මං වගකීමකින් කියනවා කවුරුත් ඒ වගේ රැකියාවක් අතාරින්නේ නැහැ. ඒ තියෙන රැකියාවේ ගෞරවයටත් ඒකෙන් ලැබෙන මූලමය ලාභවලට. ඒකම තමයි මටත් තිබිච්ච ප්‍රශ්න. ඉතින් ඒක නිසා කවුරුත් එවැනි රැකියාවක් දාලා එන්නේ නැහැ. මම මට අද වගේ මතකයි ඒගොල්ලන් මාව ඩුබායි වලට ගෙන්න ගත්ත දවසකට මොකද ඒගොල්ලන්ට තේරුණාලු මං අරපු ඊමේල් දෙකක ටෝන් එක වෙනස් වෙලා තියෙනවා. ඒකෙන් තමයි මම වටහා ගත්තේ අපි හැමෝගෙම තියෙනවා අපි ලියන විදියක් කතා කරන විදියක් අදහස් ප්‍රකාශ කරන විදියක් තියෙනවා. ඒක මිනිසුන්ට ඒක තේරෙනවා. ඒකේ වෙනසක් වුණොත් ඒ වෙනසෙන් තමයි ඒගොල්ලන් අඳුරගත්තේ. මාව ඩුබායි වලට ගෙන්න ගත්තා. මං ඩුබායි වලට ඇදි ලෑස්ති වෙලා ගියේ. මං සඳහන් කරන්නේ හැමදේම කියන්නෙත් නෑ. හැබැයි මං ඒ ගිය අවස්ථාවේදී මං පැහැදිලි කරලා කිව්වා මේ කරන වෙනස් වීම වලට මට එකග වෙන්න බෑ. විශේෂයෙන්ම වෙනස් වීම ටික කැලුම් අපි 7 දෙනාගේ අතරත් තියෙනවා ස්ලැබ්ස් නැත්තම් පත්වීම් තියෙනවා. රංජන අය ඉන්නේ එයාගෙම එකම තලයක. එයාගෙම තලයක. මොකද එයා චීෆ් මැච් රෙෆ්‍රී. ඔක්කොම ලයිද්දි එයා ඒ ගෞරවය රැකගත්තා. අපේ ලාංකිකයන්ට ඒ ගෞරවය ලබා දුන්නා. ඊට පස්සේ අපි 6 දිනක් හිටියා. ඒත් මට ඕක ඇත්තට වැඩි ප්‍රශ්නයක් වුණ නෑ. මොකද මම තමයි හිටපු දෙවනි ලාබාලම පුද්ගලයා ඔය පැනල් එකේ 7 දෙනා. ඉතින් මට ඒක වැඩි ප්‍රශ්නයක් වුණ නෑ. හැබැයි මේගොල්ලන් අලුතෙන් ආපු එක්කෙනා ගෙනල්ලා උඩ තලයකට තිබ්බම මංගුව මට ඒකක වෙන්න බෑ කියලා. ඉතින් මට හිතන විදියට නම් මගෙන් අඩුපාඩුවක් තියෙන්න ඕනේ. තව මිනිහෙක් පහු කරන් යන්න. මංගුව මෙන්න මගේ assessments, මෙන්න මගේ reports, මගේ reports වල මොනවද එහෙම සඳහන් කරලා නැහැ කියලා ඉවරලා. ඉතින් පස්සේ මට තාමත් මතකයි කියනවා ඒගොල්ලන් කියනවා ඔයා ලෝකේන හොඳම 4 දෙනාගෙන් එක්කෙනෙක්. ඇයි මෙවැනි අදහසක් තියෙන්නේ කියලා. මම හිතුවා මොකද මගේ අන්තිම අවුරුදු 2-3 කැලුම් ICC එක වැඩ කරනකොට හරියටම කියනවා නම් අන්තිම අවුරුදු දෙකේ දවස් 206කුත් දවස් 207කුත් රටින් පිට ගෙදරින් පිට හිටියා. ඉතින් මම ඒගොල්ලන්ට කිව්වා මම මගේ පවුලෙන් ඈත් වෙලා දවස් 200 ගාණ කැපවීමකින් වැඩ කරලා මගේ කරන ඒ වැඩ කොටස අගය කරන්නේ නැත්තම් මට මේ කරන රැකියාවෙන් තෘප්තියක් ලැබෙන්නේ. මොකද අපි වැඩක් කරනකොට අපි කැපවීමකින් වැඩ කරනවා. අපි ඒකෙන් ලැබෙන වාසි දියා බලාගෙන නෙවෙයි. එහෙනම් ඉතින් අපි වැඩේ තෝරගන්න මට හිතෙන විදිහට වැඩක් නැහැ. අපි කැපවීමකින් වැඩ කරොත් අවශ්‍ය වන්නේ තමන් කරන වැඩේ අගය කිරීමක් ගැන. ඒක අගය කිරීමක් නැත්තම් එතකොට මට ලැබෙන්නේ තෘප්තියක්. මට හිතට එකඟව වැඩ කරන්න බෑ. එහෙමනම් මට හොඳයි මගේ පවුලත් එක්ක ඒ කාලේ ගත කරලා සතුටින් ඉන්න එක. මොකද කැලු මම මගේ දරුවන් හැදෙනවා වැඩෙනවා දැක්කේ නෑ. එතකොට දැන් මං කිව්වා වගේ මගේ ලොකු දියණිය බැඳලා ඒ මහත්මයාත් එක තමයි කලින්දු කැලුම්ට මේක සම්බන්ධීකරණය කරන්න උනේ. මොකද ඒක මගේ තාත්තගෙන් ඉගෙන ගත්ත දෙයක් තමයි. මොකද බෑ කියන්න බැරි අවස්ථාවල් තියෙනවා, නෑ කියන්න බැරි අවස්ථාවල් තියෙනවා. එතකොට ඒක යාට කියා ගන්න පුළුවන්නේ. එහෙම තියෙනවනම් මං සාමාන්‍යයෙන් නෑවැය කියනවා අඩුයි. හැබැයි සමහරක් වෙලාවට කාගෙත් හරි හිත රිද්දන් නැති වෙන්න දෙයක් කරන්නත් එපැයි. ඒකයි මම හැමතිස්සෙම කියනවනම් දැන් මම කිව්වොත් මං කල්පනා කරලා බලනවා මම මේ කියන දේෙන් කැලුම්ට කොහොමද හිතෙන්න පුළුවන්, නැත්නම් කැලුම්ට කොහොමද වැටෙන්න පුළුවන්. ඉතින් අර ඒ වගේ දෙයක් වුණත් අපිට වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේම දැන් මට මුණුපුරයි මිනිපිරියා ඉන්නවා 200 කෙනෙක්. ඉතින් ඒගොල්ලන්ගේ හැදෙන වැඩෙන එක ගැන හරි මට ඒක පේනවා, දකින්න ලැබෙනවා. මොකද මගේ දරුවන්ගේ බලන්න ලැබිච්ච නැති නිසා. ඉතින් මං මගේ කරන වැඩ කොටසත් අගේ කරන්නේ නැත්තම් මං හිතුවා හොඳම දේ ඒ පැත්තට මගේ හිත කාලය ශ්‍රමය යොමු කරන්න ඕනේ. ඒ වගේම ජීවිතේ
අපි මං හිතන්නේ ප්‍රතිපත්තිමය තීරණ ගන්න බිය වෙන්න හොඳ නැහැ කියලා. මම ජීවිතේ වැදගත්ම අවස්ථාවක තමයි ඒ අතින් බලද්දී ඒ ජාත්‍යන්තර ක්‍රිකට් සම්මේලනයෙන් අයින් වුණේ. මොකද වැදගත් කැලුම් බලේ මොකද මේ වැදගත්කම කියන්නේ කියලා එකක් මගේ පියා ලෙඩ වෙලා හිටියේ. හරිද? ඉතින් අපි ඔක්කොම එක්කහුව වෙලා පියාට සත්‍යම් සත්කම් කරන්ඩ අපි ඉදිරිපත් වෙන්න එකඟ වෙලා තිබ්බා. එතකොට මගේ දියණියන්ගේ ඉගෙනීම් කටයුතු තිබ්බා. වැදගත් සංදිස්ථානයක ඉදදී තීරණයක් ගන්න සමහරක් වෙලාවට බිය වෙනවා. මම ඒවල බිය වුණේ නැහැ. මොකද මට හිතුණා මට හිතට එකඟව හැම වෙලේම ඔබ ඔබේ හිතට පළවෙනි තැන දුන්නා. හිතට එකඟව මේ තීරණේ ගන්න ඕනේ කියලා වැදගත් සංදිස්ථානයක් වුණත් මම දන්නවා මගේ පියත් ලෙඩ වෙලා ඉන්න අවස්ථාවකදී පොඩ්ඩක් මට කිව්ව කල්පනාකාරීව වැඩ කරන්න කියලා ජීවත් මගේ බිරිඳ පොඩ්ඩක් බියෙන් වගේ හිටියේ. දැන් අපි මොනවද කරන්නේ, ඉස්සරහට මොනව වෙයිද, උන් බියටපත් වෙන්නට ඇති මේ ගන්න හරි තීරණයක්ද, තීරණයක්ද, මොකද දරුවන්ගේ අනාගතය ගැන හිතන්නත් ඕනේ. දැන් මේ අවස්ථාවේදීත් මගේ ලොකු දියණියන බැඳලා අර කිව්වා වගේ, බට් ඒත් අනිත් දෙන්න ඉගෙනීම් කටයුතු කරගෙන අවසාන අධිරියවල ඉන්නේ. ඉතින් ඔවුන්ට ඒ සහයෝගය මට දෙන්න තියෙන අවස්ථාවක තමයි මං ඒ තීරණය ගත්තේ. ඉතින් මං ඒ තීරණය ගන්නකොට මම හිතුවේ නෑ ඒ පැත්ත. මං හිතුවා හිතට එකගව තීරණයක් ගන්න ඕනේ කියලා. ඉතින් කොහොම හරි ජීවිතේ ගෙනියගෙන යනවා කියලා මේකයි අවශ්‍ය. මං හිතනවා හරි දේ කරොත් කොහෙන් හරි එක දොරක් වැහෙනකොට තව දොරක් ඇරෙනවායි කියලා. එක දොරක් වැහෙනකොට තව දොරක් ඇරෙනවා. හරියටම හරි ඒ කතාව. ඔබ ඉතාමත්ම විනයගරුක පුද්ගලයෙක්. මං හිතන්නේ පියාගේ ආභාෂය තදින් බලපානට ඇති ඔබට, උපාලි මහානාම මහත්මයාගේ. අපට දැනගන්නට ලැබුණා විශේෂයෙන්ම ළඟදි දවසක අපේ තවත් හිටපු සුපිරි ක්‍රිකට් ක්‍රීඩකයෙක් වන චමින්ද වාස් මහත්මයා මගෙත් එක්ක කිව්වා, එක වතාවක ඔහු ආධුනිකයෙක් විදිහට ක්‍රිකට් සංචාරයකට සහභාගී වෙලා ඉඳද්දී ඔබෙන් බොහෝ දේවල් ඉගෙන ගත්තා කියලා. එක කාමරේ නැවතිච්ච අවස්ථාවක ඔබේ ඇඳුම් සූට් කේස් එකේ හැම ඇඳුමක්ම ඉතාමත්ම ලස්සනට බොහොම පිළිවෙලකට අසුරලා තිබ්බා. මල්ලි මගෙත් එක්ක මේ කාමරේ ඉන්නවා නම් මේ විදිහටයි ඉන්න ඕනේ කියන දේ ඔබ ඔහුට කියලා දුන්නා කියලා. ඒ විනය අද ක්‍රිකට් වල තියෙනවද? ඒක මං හිතන්නේ විනය ඇති කරන්න ඕනේ පාසල් අවදියේදී. ඒ වගේම මම හිතනවා දැන් උපාධියක් ලබා ගන්න කැලුම් ගුරුවරයෙක්ගේ ගුරුවරියගේ හරහා අපිට ඒක දැනුම ලබා දෙන්න පුළුවන්. ඒබැයි හැදියාව හරියට වටිනවා. හැදියාව ලැබෙන්නේ තමන්ගේ ගෙදර තියෙන වාතාවරණෙත් ඒ ආභාෂයත් අනුවයි කියලා තමයි මට හිතෙන්නේ, මට හැඟෙන්නේ. ඉතින් ඒකයි මගේ දෙමාපියන්ටත්, ඒ වගේ මුල් ගුරුතුමාටත්, මගේ විදුහල්පතිවරුන්ටත් ඉස්සූතිවන්ත වෙනවා අපිට මේ මග පෙන්වීම ගැන. මං හිතනවා සමහරක් වෙලාවට නූතන ලෝකේ මං ක්‍රීඩකයන් ගැන කියන එක මං හිතනවා වැරදි කියලා වල. මොකද සමහරක් විට ඔවුන්ගේ වරද නෙවෙයි, ඒ වරද තියෙන්නේ ඔවුන්ව පාලනය කරන මිනිස්සු අතර. ඔබට එහෙම හිතෙනවා? උදාහරණයක් කිව්වොත් කැලුම් ගෙදරක ලයිව් අය නැත්තම් ශක්තිය ගෘහමූලිකය. හරිද? හැබැයි ගෙදර දුවන්නේ ආයි බැලුවොත් ලයිව් වයර් එක ශක්තිය අම්මා අනිවාර්යෙන්. හැබැයි ගෘහමූලිකය ගෘහමූලිකය වගේ හැසිරුණු නැත්තම් මුළු පවුලම කඩන් වැටෙනවා. අපි දන්නවා ගාක් ගෙවල් වල තියෙනවා බීගෙන ඇවිල්ලා ප්‍රශ්න ඇති කළ ඒක එකතර මුළු පවුලටම ඒක බලපාන. ඒ වගේ තමයි ඕනෙම අංශයක ඕනෙම වෘත්තියක ඕනෙම තැනක මේ මට හැඟෙන විදිහට මම කියන්නේ කියලා මම ඒ ඉහළ තලයේ ඉන්න පුද්ගලයන් ඒ විදිහට හැසිරු නැත්තම් තමන්ට පල්ලෙහා ඉන්න කට්ටිය පාලනය කරන්න හරි අමාරුයි. අපේ රටට මොකද වෙලා තියෙන්නේ දැන්? මම නම් කරන්නේ මම හිතනවා අර කිව්වා වගේ ලයිව් වයක මම ඇත්තටම ඒක ආයි රීෆ්‍රේස් කරන්න ඕනේ. ලයිව් වයක අම්මා හැබැයි ගෘහමූලිකය ගෘහමූලිකය වගේ හිටියේ නැත්තම් මේ ඔක්කොම කඩන් වැටෙනවා. ඉතින් ගෘහමූලිකය හරි දේ කරන්න ඕනේ
පල්ලි හැටෙන ඉතින් මේ ළමයින්ගේ දැන් විනය අඩු වෙනවා නම් හරිද මං කැලුම්ට කියන්නම් මම වැඩි සඳහන් කරන්නේ මොකක්ද මොකක් නිසාද මං ඒක නැවැත්ති කියලා අවුරුදු දෙකකට විතර කාලේ ඉඳන් මං ටීවී එකක් බලන්නේ නිවුස් බලන්නේ ඇයි මොකද දන්නව මාධ්‍යවේදීන් හැටියට මගේ ක්‍රීඩා දිවියත් ඉදිරියට මං ගෙන යන්න පුළුවන් උනේ මාධ්‍යවේදීන්ගෙන් මට ලැබිච්ච සහයෝගය මං ඒක එදත් අදත් අගය කරනවා හැබැයි අපි ටීවී එකක් දැක්කොත් කුඩා මනසබල් වලට හැමතිස්සෙම නෙගටිව් මංචාවක් දූෂණයක් ඕක තමයි තියෙන්නේ දේශපාලනඥයින් මේ පැත්තෙන් ඒ පැත්තට යනවා ඒ පැත්තෙන් මේ පැත්තට යනවා ඉතින් අපි මේ හරි දේද මේ දරුවන්ට හරි පණිවිඩයද මේ දරුවන්ට දෙන්නේ මං හිතන්නේ මම මේ අවස්ථාව ප්‍රයෝජනෙට අරගෙන කැලුම්ලත් මං හිතන්නේ පණිවිඩයක් ගෙනියන්න ඕනේ අපිට තියෙන කුඩා මොලයක් කියලා දෙයක් අපි කුඩා මොලේට නෙගටිව් දේවල් ගිහින් පාක් කරගත්තොත් හැමතිස්සෙම නෙගටිව් තමයි එන්නේ අපි පොසිටිව් තින්කින් ළමයින්ට ඇති කරගන්න ඕනේ ඉතින් විනය ගැන කතා ක්‍රීඩකයන් හෝ වේවා අපි හැම අංශකම විනය අඩු වෙලා තියෙන්නේ මට හිතෙන ඕක නිසා කියලා රටේ නිවුස් වලින් නම් හැමදේම මුදල් ඉදිරියට දාගෙන නේද වැඩ වෙන්නේ මනුස්සකම් කෝ එතනදී කොහොමද අපි හරි විනයක් බලාපොරොත්තු වෙන්නේ කොහොමද අන්තික කැලුම් මට මේකේ මේ ඔක්කොම මට හැංගෙන විදිහ මම වැඩි කතා කරන්න එන්නෙත් නැත්ටි ඕකයි සමහරක් වෙලාවල් වලට මොකද අපි ජීවිතේ ඉපදෙනකොට ඔයාටයි මට එක දේ හම්බ වෙන්නේ නැහැ නේ කැලුම් එකම සල්බි ප්‍රමාණයක් හම්බ වෙන්නේ නැහැ නේ අපි ඉපදෙනකොටම අපේ ඒ දෛවයත් අරගෙන තමයි මට හිතෙන විදිහට ඉන්නේ අපි සල්ලි හඹා ගියොත් එහෙම තමන්ගේ ගති ගුණවල් විනාශ කරනවා මං ඉංග්‍රීසි වලින් කිව්වොත් මම නම් ඔනෙස්ටි අවංකභාවය ඉන්ටග්‍රිටි විනයවිධිභාවය වටිනාකම් වැලියුස් ඩිසිප්ලින් විනය ෆ්‍රෙන්ඩ්ෂිප් මිත්‍රත්වය ලෝයල්ටි අන්තිමට තමයි සල්ලි දාන්නේ ඔයා කල්පනා කරලා බලන්න අපි සල්ලි මෙතනට ගෙනවොත් මොකද වෙන්නේ මේ ඔක්කොම ටික පාවා දෙනවනේ ඔබ හරි මම ওই කතා කරන්න ගියා මම හැමතිස්සෙම ඕවා තමයි තරුණයින්ට මම පණිවිඩය දෙන්න බෑ මගේ සුළු මට්ටමේ මොකද මට හිතෙනවා ජීවිතේ තුනෙන් දෙකක් මට ඒක කරගෙන යන්න පුළුවන් වුණා මගෙත් වැරදි තියෙනවා අපි කවුරුත් සම්පූර්ණ නැහැ පු탁ජන මිනිස්සු ඉතින් ඒ වුණාට ඒ මගෙන් එන වැරද්දකින් කාටත් හානියක් වෙන්නේ නැත්තම් සන්තෝෂ වෙන්න පුළුවන් මං හිතනවා. ඒ වැරදි එතකොට හදාගන්නත් හිතෙනවා හදාගන්නත් පුළුවන් වෙනවා. හැබැයි අර මං කිව්වා වගේ මෙතනට තමයි අන්තිමට අපි බලන්න ඕනේ. වග කියන්නට ඕනේ. කොහොමද වෙන්නේ?